Welcome to Ipal channel. පිටරට ගිහිල්ලා කරන්න පුළුවන් jobs ඒ කියන්නේ එක job එක නෙමෙයි job කිහිපයක් හොයාගන්න පුළුවන් sites පහක් ගැන තමයි කියන්නේ. ඉතින් physical පුළුවන් නැත්නම් ඔයාට online කරන්න පුළුවන් sites පහක්. ඉතින් ගොඩක් කට්ටිය ඉන්නවා දැන් already අලුතෙන් පිටරට යන කට්ටිය already ගිහිල්ලා ඉන්න කට්ටිය නම් සමහරවිට මේ site දන්නව ඇති වැඩ කරනවත් ඇති. අලුතෙන් යන කෙනෙක් ඉන්නවා නම් already ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යනවා නම් මේ size ගැන පොඩ්ඩක් හොයලා බලලා already ගිහිල්ලා ඔයාට එතනින් ඉඳන්ම පටන් ගන්න පුළුවන් සල්ලි හම්බ කරන්න. මොකද එතකොට යද්දිම jobs ගැන අවබෝධයක් තියෙන නිසා. ඉතින් ගොඩක් ඒවට skills අවශ්‍ය නැහැ. skill එකක් නැතු වුණත් උඹ simply review එකක් දාන photo එකක් ගන්න. ඒ වගේ කරන්න පුළුවන් sites ඕන තරම් තියෙනවා. ඉතින් ගොඩක්ම කැනඩා USA base ඒවත් ඒ වගේම UK ඊට පස්සේ අපිට බැරියර් එක තියෙන PayPal account එකක් තියෙනවා නම් හදා ගන්න පුළුවන් නම් පිටරට කරන්න පුළුවන් ඕන තරම් තියෙනවා. ඉතින් ඒ වගේ sites පහක් කියන්නේ කෙනෙක් පිටරට යන්න ඉන්නවා නම් already ගිහිල්ලා අලුතෙන් ඉන්නවා නම් මෙයාට එයාට ගොඩක් වැදගත් වෙයි මේ තියෙන sites ටික. Number 1 පළවෙනි එක තමයි TaskRabbit. මේක ටිකක් ගොඩක් famous එකක්. ඉතින් මේකේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලුවම පේනවා දැනට popular projects in your area කියලා පෙන්නන්නේ. ඉතින් මම ඉන්න area එක නෙමෙයි. ඒක පෙන්නනවා මොනවද තියෙන්නේ කියලා. furniture assembly වලට average project cost එක තියෙනවා $56 $130 වෙනකම් වෙන. TV එක mount කරන්න, එතකොට ගෙදරින් තොරට move වෙනකොට home cleaning. ඉතින් මේ වගේ දේවල් තමයි ඇත්තට අපි ගොඩක් පිටරට ගිහිල්ලා ගොඩක් කට්ටිය හොයාගන්නව කරන්න මොනවද කියලා. ඉතින් මේව online දාලා තියෙනවා මෙන්න මේ jobs available කියලා. heavy lifting තියෙනවා, electrical help, minor plumbing repairs. ඉතින් ඇත්තටම side gig එකක් විදිහට කරන්න පුළුවන්. සමහරවිට ඔයා එතනට ගිහිල්ලා ඒවා අඳුරගත්තට පස්සේ ඒ වලින් එයා ඒ අඳුරුම්කම් මත තව jobs හොයාගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක list කරන්න පුළුවන් කොහොමද කියන විදිහ මේ site එක ඇතුලේ ඔක්කොම තියෙනවා. ඉතින් ඊට අමතරව අපි ප්‍රොෆයිල් එකක් මේන්ටේන් කරගන්න පුළුවන්. එතකොට ප්‍රොෆයිල් එකේදී පෙන්වනවා කොහොමද කියලා. ඉතින් මෙයා බැලුවොත් මෙයා 1953 ටාස්ක් කම්ප්ලීට් කරලා තිනවා. එයා කරන එයාගේ ස්කිල්ස් ගැන කියලා තිනවා. එයාට රිවිව්ස් තියෙනවා හොඳ ඒවා. ඉතින් ඒ වගේ ඔයාට මේන්ටේන් කරන්න දැන් ඇත්තරම මේ වීඩියෝ එකේ කරන එකේ බලාපොරොත්තු වෙන්නෙත් අරමුණ වෙන්නෙත් අලුතෙන් කෙනෙක් යනවනම් ඒ යන්න කල මං ගිහලා මොනවද කරන්නේ මම ජොබ් එකක් හොයාගන්න ඕනද කොහොමද යන්නේ ඉතින් ගොඩක් කට්ටිය කියලා රෙස්ටොරන්ට්ස් වල වැඩ කරන කට්ටිය ඉන්නවා ලංකාවේ ඉතින් ඒ වගේ නෙමෙයි මේ වගේ ටාස්ක් වලින් ඔයාට ඉන්ඩිපෙන්ඩන්ට් ස්වාධීනව හොයාගන්න පුළුවන් එතකොට ඒ වගේ ප්‍රොෆයිල් එකට හරිනම් ඒගොල්ලෝ ගන්නවා නැත්නම් ඔයාට දෙන්නේ ඒකට ඇප්ලයි කරන්න තමයි කරලා මේව කරන්න පුළුවන් ඉතින් ටාස්ක් කරන කෙනෙක් විදිහට ඔයාට මේකේ දාන්න පුළුවන් ඉතින් මෙතන තියෙනවා cities where we work TaskRabbit දැනට තියෙන cities තියෙනවා ඉතින් USA වල ගොඩක් තියෙන states වල cities වල තියෙනවා ඊට අමතරව countries ගත්තොත් United Kingdom Canada France Germany Spain Portugal Italy දැනට තියෙනවා ඉදිරියට තව එකතු වෙන්න පුළුවන් ඉතින් මේ site එකෙන් ගොඩක් හොඳට ඔයාට වාගේ තියෙන ඒ අපි තුමු ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යනවා නැත්නම් ෆැමිලි එකක් එක්ක යනවා නම් මේ වගේ පුරි ටාස්ක් කරලා ගානක් හොයාගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතන කියලා පල්ලෙහාට ගත්තම ඒගොල්ලෝ ස්ටෝරීස් තියෙනවා. කොහොමද වැඩ කරන්න ස්ටාර්ට් වෙන්නේ කියලා මෙතන become a task කියන එකට ගිහිල්ලා සිලෙක්ට් කරොත් ඔයාට පුළුවන්. එතනින් පටන් ගන්න කොහොමද මේ ටික වෙන්නේ කියලා ඒරියා එක මේ හැම දෙයක්ම මෙතන මෙන්ෂන් කරලා තියෙනවා. පැයට 38 වෙන එක කැටගරිස් තියෙන ඒවත් සිලෙක්ට් කරලා ඉතින් දැම්ම ගිහිල්ලා නැත්තම් මේව ටිකක් බලන්න කොහොමද ෆැමිලියර් වෙන්න මේවත් එක්ක. එතකොට ඔයාට ප්ලෑන් කරගන්න පුළුවන් යන්න කලින්ම රටට රයිට් මට මෙන්න මේවත් එක්ක මට කරන්න පුළුවන් කියලා. ඉතින් කොහොමද කරන්න තියෙන එක කොහොමද වෙන්නේ තියෙන ඔක්කොම ඉන්ෆර්මේෂන් මේකේ තියෙනවා. ඉතින් බලන්න මේකෙන් ප්‍රයෝජනයක් ගන්න. මේක හොඳ සයිට් එකක්. ඔයාට ජොබ් එකක් කරන ගමන් හරි තව ජොබ් එකක් කරන්න නැත්නම් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යනවා නම් ඊට පස්සේ කරන ටාස්ක් විදිහට හරි නැත්නම් ඔයාගේ ජොබ් එක එහාට මෙහාට යනකොට තියෙන ලූප්ස් වලින් තව ජොබ් එකකින් earn කරගන්න. Number 2 premise කොහොම තේරෙනවා premises ඒ කියන්නේ එතනට ගිහිල්ලා තමයි කරන්න ඕනේ. ඉතින් ඔයා ඒ රටක ජීවත් වෙන්න ඕන අනිවාර්යයෙන්ම ඒ තැනට ගිහිල්ලා කරන්න. ඉතින් මේකේ ටාස්ක් තියෙන්නේ ගිහිල්ලා එතන බලලා කරන එකක්. එතකොට ගන්න ෆොටෝ එකක් ඒ වගේ පොඩි gigs තමයි තියෙන්නේ. ඉතින් මේකත් බොහොම ලේසි මේව කරගන්න. අනික මේකේ තියෙන එකම අපිට ලං එකනවා
අපිට කරන්න ලේසි කියලා හිතන්නේ මේ ටාස්ක් බොහොම ලේසි නිසා. අනිත් එක තමයි මේවා PayPal, Payoneer, Bitcoin වලින් පේ කරන්න පුළුවන්. ඉතින් මේක available වෙන්නේ නැහැ මේ ලංකාවෙන් ඩවුන්ලෝඩ් කරගෙන මේ jobs හොයන්න. ඉතින් ඔයාට පුළුවන් වාගේ ඉන්න රටේ යන්න ඉන්නවනම් හරි ඉන්න රටේ ඉන්නවනම් already මේක ඩවුන්ලෝඩ් කරලා jobs ටික හොයාගෙන කරන්න. ආයි කියලා තියෙන්නේ ඒක යන්න ඕනේ එතනට. premises එකට ගිහිල්ලා තමයි කරන්නේ. ඒක තමයි නම තියෙන්නේ තේම premise කියලා. ඉතින් ඒකනොත් වාට extra money කරන්න පුළුවන්. ඒක job එකේ ගිහින් එන ගමන් area එකේ තියෙනවා නම් වාට හොයාගෙන කරන්න පුළුවන්. ඉතින් ඒකනොත් තව additional income එකක් විදිහට වාගේ පිටරට එනකොට earn කරන්න හැකියාව තියෙනවා. Number 3, Core Zero. Core Zero එක නම් ලංකාවේ ඉන්න කෙනෙක්ට කරන්න පුළුවන්. ඒ අදාළ knowledge එක තියෙනවා නම් ඉතින් මේකේ තියලා තියෙනවා you can pay up to you can make up to 1500 per month dollars වලින්. ඉතින් මේකේ එකම ප්‍රශ්න තියෙන්නේ මේක මේගොල්ලෝ pay කරන්නේ PayPal වලින්. ඉතින් පිටරට ඉන්න කෙනෙක්ගෙන් PayPal address එකක් අරගෙන කරන්න පුළුවන් නම් ගැටලුවක් නැහැ. මේකේ කෙනෙක්ට earn කරන්න පුළුවන්. නැත්නම් පිටරට යනවා නම් easily මට PayPal account එකක් හදන්න කරන්න පුළුවන්. ඉතින් කොහොමද මේක කරන්නේ? මේකේ තියෙන්නේ support කරන එක නේ ඒගොල්ලන්ගේ assignment වල support කරන්න ඒගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න වලට උත්තර දෙන්න මෙන්න මේ දේවල් ටික තියෙන. ඉතින් මෙතන fact ටිකක් අහලා තියෙනවා මොනවද කරන්න ඕනේ කියලා. ඉතින් මේ තියෙන ඔක්කොම ටික බලාගත්තොත් ඔයාට ඒක capability එක තියෙනවා නම් ඔයාට පුළුවන් එතකොට මේකෙන් ගන්න මොනවද කරන්න කියලා. ඉතින් මේකේ become a tutor කියන එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් කොච්චර දේවල් මේ අහනවද කොච්චර දේවල් වලින් කරන්න පුළුවන්ද කියන එක. මේක බැලුවම තියෙන ප්‍රශ්න ඒගොල්ලෝ අහලා තියෙනවා ඒවට කොච්චර වෙලාවක උත්තර දීලා තියෙනවද කියනවා. ඊට අමතරව මේකේ තියෙනවා study help from accountant to zoology. හැම එකකටම ඔයාට වයි අදාළ සබ්ජෙක්ට් එක ගැන knowledge එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් එකෙන් උදව් කරලා කට්ටියට අත්‍තරම මුදලක් උපය ගන්න. ඉතින් ඒක එකම ප්‍රශ්න තියෙන්නේ PayPal වලින් තමයි පේ කරන්නේ. ඉතින් ලංකාව කෙනෙක්ට කරන්න පුළුවන් එකට තියෙන්නේ මෙතනින් මෙන්න මේක තමයි ඔන්ලයින් කරන්න පුළුවන් නිසා. ඉතින් ඔයාට PayPal account එකක් කනෙක්ට් කරගන්න හැකියාවක් තියෙනවා නම් පිටරට එකක් හරි විදිහට ගන්න. ඔයාගේ තියෙන knowledge එක මෙතන ඔයාට පුළුවන් කට්ටියට support කරලා ඔයාට මේකෙන් යම් මුදලක් උපයන්න. ඉතින් ඒක හරියාකාර කරනවා නම් දිගටම මේ assignment කරන කට්ටිය ප්‍රශ්නට උත්තරයක් හොයාගන්න බැරි කට්ටිය මේ ඔක්කොම මෙතනින් ඔයාට earn කරන්න හැකියාව තියෙනවා. Number 4, papa.com. papa.com කියවම තේරෙනවා මේක elderly කට්ටියට ඒ කියන්නේ වයසක කට්ටියට උදව් කරන්න පුළුවන් site එකක්. ඉතින් be a papa කියලා තමයි තියෙන්නේ. මේකෙත් PayPal වලින් තමයි payment ගන්න පුළුවන්. ඉතින් මේක කරන්නත් ඔයා physically ඉන්න ඕන. ඉතින් මේකෙදි ගොඩක් community එකත් ඒගොල්ලන් ඉන්න elderly community එකක් ඉන්නවා නම් ඔයාට ගොඩක් අවස්ථාව තියෙනවා jobs හොයාගන්න. ඒතර easily කරන්න තියෙන්නේ ගියාට පස්සේ ඒ තියෙන Facebook page වලට ඒතර communities වලට ඔයා join වෙලා මෙතන හොයා කරලා ඊට අමතරව මේ website එකේ ගන්න පුළුවන්. ඉතින් අර මේකත් ගොඩක් trust එක තමයි ඉදිරියට යන්නේ. ඉතින් jobs ගොඩක් තියෙනවා ඒගොල්ලන්ට කරගන්න. ඉතින් ලංකාව වගේ නෙමෙයි පිටරට ගියාම ඕන කෙනෙක් දන්නවා දැනට ඉන්න කට්ටිය දන්නවා එල්ඩර් කට්ටියට කොච්චර අපහසුතාවක් තියෙනවද ඒගොල්ලන්ට උදව් කරද්දි කොච්චර වටිනවද ඒ වටිනාකමට මුදලක් ලැබෙනවද කියලා. ඉතින් මේක තමයි සයිට් එකක් වෙයි කෙනෙක්ට earn කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මේ අදාළ තියෙන එල්ඩර් කට්ටියව ඔයාට අවශ්‍ය කරන්න පුළුවන් ජොබ් එක හොයාගෙන මේකෙන් ඉන්කම් එකක් මේව කරගන්න මේක ෂෙඩියුල් කරගන්න පුළුවන්. මේ විදිහට තියෙනවා. ඉතින් මේව රිෆර් කරලා බලන්න. යන්න කලින් එක හැම වෙලෙම යන්න කලින් මේ ඔක්කොම බලාගත්තොත් ඔයාට තේරෙයි කොහොමද කියලා. එක්සැම්පල් එක caregiving වලට යන කෙනෙක්ට නම් ඕනතරම් opportunities තියෙනවා මේ වගේ site එකකින් කරන්න. මොකද එයා already දන්න නිසා ඊට අමතරව community එකක ඉන්න නිසා. caregiving elderly home එක වැඩ කරන කෙනෙක් නම් already දන්නවනේ. එතකොට ඒ තියෙන exposure එකත් එක්කම දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට කියලා. මොකද එයා ඒක ගැන already දන්න නිසා. ලංකාවේ caregiving courses තියෙනවා කරලා යන කට්ටිය already ඇති. ඒගොල්ලන්ට ගොඩක් වටේ මේක තියෙන මේක බලන කෙනෙක් කියනවා නම් already යන්න ඉන්න කෙනෙක් හරි යන්න නැති කෙනෙක් හරි හැබැයි ඔබ අඳුරන කවුරු හරි ඇතිනේ. ඒගොල්ලන්ට කියන්නේ ඉතින් මේක ගොඩක් වැදගත් වෙයි. ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ යන ජොබ් එකට අමතරව ඉන්කම් එකක් අරගෙන ස්ටේබිලිටි එකක් ගොඩනගා ගන්න. ඉතින් මේක ඔක්කොම ඉන්ෆර්මේෂන් ටික තියෙනවා කරන්න ඕන විදිය ඔක්කොම ටික ඉතින් ඊගෙන් පස්සේ මට PayPal account එකක් හදාන්න PayPal account එකට සල්ලි ගන්න පුළුවන්. Number 5, gig work.
gig work එකත් ගොඩක් similar task rabbit ඒ වගේ වට ඉතින් premise වගේ ඉතින් මේකේ තියෙන්නේ ඔයාට ගිහිල්ලා පොඩි gigs තියෙනවා කරන්න ඉතින් මේකේ තියෙන website එක mobile app testing ඒවා නම් බොහොම ලේසි ඒවා ඊට අමතරව ගිහිල්ලා review එකක් දෙන්න එතකොට photos upload කරන්න මේ වගේ දේවල් ඉතින් physically ගිහිල්ලා කරන්න ඕන දේවල් තියෙන්නේ ඉතින් ඔයාට පුළුවන් මේ site එකත් එක්කත් එකතු වෙලා ඒවා කරන්න ඉතින් මෙතනට ගිහිල්ලා gig workers ගැන හෙව්වොත් ඔයාට පුළුවන් ඔක්කොම information තියෙනවා up to date කොහොමද කරන්න කියලා app එක download කරන්න gig work account එකක් හදන්න PayPal එකක් අවශ්‍ය වෙනවා ඒ location එකේ තියෙන gig වලට යන්න ඕන area එකේ ඔයාට එකෙන් ලබා ගන්න හැකියාව තියෙනවා ඉතින් මෙතන පල්ලෙහාට ගියම මෙතන fact sheet එකට ගියොත් ඔක්කොම information ටික තියෙනවා මොනවාද කරන්න හැකියාව තියෙන්නේ කියලා ඉතින් මේකේ තියෙනවා 5 minutes mobile activity කියන්නේ a gig is represented by a pin on the map in your mobile application can take away anywhere from 5 minutes to a few hours to complete. $3 to $100 දුල 100 වෙනකන් ඔයාට රන් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා එකේ pin එක pin කරලා ඒ අදාළ තියෙන location එකේ හොයා ගන්න පුළුවන්. ඉතින් app එක කොහෙන්ද ගන්න කියලා mention කරලා තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලන් support එක මේක කරන්නේ කොහොමද කියලා තියෙනවා මෙන්න මේවා හරියටම information ටික one by one කියවගෙන try කරන්න එතකොට අනිවාර්යයෙන් පුළුවන් ඉතින් already ඒවා ඒ අදාළ country එකේ ඉන්නවනම් ඔයාලට දැම්මම උනා download කරලා පටන් ගන්න පුළුවන් ඉතින් මේවල jobs දාන්නේ කවුද කියලා තියෙනවා කොහොමද කියලා තියෙනවා pay කරන්නේ කොහොමද කියලා තියෙනවා PayPal තමයි ඉතින් prominent විදියට තියෙන්නේ හැමතැනම ඉතින් prominent විදියට තියෙනකොට අපිට ලංකාවේ ඉන්නකොට අපිට ඒවට රීච් කරගන්න අමාරුයි. ඉතින් ඒකයි මේ වීඩියෝ එක ගොඩක්ම අරමුණු කරලා කරේ. මොකද ලංකාවේ ගොඩක් කට්ටිය ඩිලීට් යනවා. ඔල්රෙඩි ගිහිල්ලා ඉන්න කට්ටිය ඉන්නවා. දැන් මේ channel එකත් ඉන්න කට්ටිය ඔල්රෙඩි ගිහිල්ලා හරි යන්න බලාගෙන ඇති. නැත්තම් තව කෙනෙක් යන්නේ ඉන්නවා නම් ඔයාගේ අඳුරන කෙනෙක් හරි ඉන්නවා නම් ඒ අදාළ තියෙන areas වල මේවා try කරන්න කියන මොකද කාට හරි හොයාගන්න පුළුවන් extra money තියෙන නිසා. ඉතින් වෙබ්සයිට්ස් එක මෙන්ෂන් කරලා තියෙනවා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඕනම කෙනෙක්ට ගිහිල්ලා ඒකේ මේක පටන් ගන්න හැකියාව තියෙන නිසා. ඉතින් මේ වෙබ්සයිට් පහෙන් හිතනවා දෙයක් කරගන්න හැකියාව ලැබෙන්න පුළුවන් වෙයි කියලා කෙනෙක්ට. ඉතින් පිටරටක යන්න ඉන්නව නම් හරි ගිහිල්ලා ඉන්නව නම් හරි මේ වලින් එක්ස්ට්‍රා ඉන්කම් එකක් earn කරගන්න ඔයා කරන ජොබ් එකත් එක්ක කරන්න පුළුවන්. එතකොට ස්ටඩි කරනකොට කරන්න පුළුවන්. නැත්නම් ඔයාගේ පාර්ට්නර් ඉන්නවනම් පාර්ට්නර් එක කරන්න පුළුවන්. ඔයා ස්ටඩි කරන වෙලාවේ අපි ගිහිල්ලා ජොබ් හොයනට වඩා අපිට මේවා ලංකාවෙන් ඔල්රෙඩි අපි ඒකට පුරුදු වෙලා යනවා නම් අපිට ඒ ගිහිල්ලා ගොඩක් දේවල් අපිට අපේ ස්වාධීනව ඉන්ඩිපෙන්ඩන්ට්ලි කරගන්න හැකියාව තියෙනවා. ඉතින් හිතනවා දේවල් ටික ගන්න පුළුවන් නැති කියලා. ඉදිරියටත් මේට සිමිලර් දේවල් තිබ්බොත් ෂෙයා කරගන්න හැකි විදියට. and all the very best. Good luck.